ඇවිල්ලා ඉන්නේ වොච් එකක් අන්බොක්ස් කරන්න. මේක තමයි වොච් එක. ඇක්ටිව් ග්‍රීන්ලෑන්ඩ් එකෙන් ගහන මේක. මේකේ ප්‍රයිස් එක ඔයාලට ගන්න පුළුවන් 15,000 13,000 අතර ගන්න පුළුවන් මේක. මේ තියෙන මේකේ ෆන්ක්ෂන්ස් ගොඩක් තියෙනවා. ChatGPT, ECG workout calculator, notification, alarm, multiple NFC, body temperature, bedside lamp, waterproof, Bluetooth, always on display, Bluetooth camera, heart rate, sleep monitoring. ඉතින් මේක ප්‍රීමියම් ක්වොලිටි. ආයි මේක වොරන්ටි එකකුත් තියෙනවා 2 years. මේ එතකොට මේක made in China. China තමයි ඉතින් චයිනා වුණාට සුපිරි වඩ්ඩා. ඉතින් මෙන්න තියෙනවා මේක. අපි ඉතින් වැඩි කතා නැතුව පැටල බලමු මේක. ඔන්න එහෙනම් මේක තමයි පෙට්ටිය අපිට පේන්න තියෙන. මේක ඇරලා බලමු. ඉතින් යාළුවනේ සාමාන්‍ය පෙට්ටිය තියෙනවා. එතන ග්‍රීන් ලයින් කියලා ගහලා තියෙනවා. මේ මම මේ ස්ටයිල් ටයිම්ස් එකෙන් ගත්ත මේ කුරුණෑගලින් ගන්න පුළුවන් ඔයාට. මැනුවල් අපිට මැනුවල් එක නෑ. එතකොට මෙන්න තියෙනවා වොච් එක. අපි ඒක පස්සේ අරිමු. මේක වැඩක් නෑ පස්සේ අරිමු. එතකොට මෙන්න තියෙනවා මොකද්ද ඒ? බැක් කවර්, බැක් නම් වටර් කවර් වගේ. ඒක අතර නෑ. පස්සේ අරිමු. ආ එකක් නෝ ගියා. එන්න තියෙනවා වොච් එකයි මේකයි. ඒක ඇදලා බලමු මොනවද තියෙන්නේ. අම්මා. එන්න තියෙනවා යාළුවනේ. ඉතින් මේ එන්න තියෙනවා. මේක මං හිතන්නේ චාර්ජරේ. අයියෝ එන්නේ ආ. මේ තියෙන්නේ බඩු. යාළුවනේ මේ තියෙන්නේ මේක තමයි චාර්ජරේ. ඉතින් ඔය තියෙනවා මේකේ ස්ට්‍රිප්ස් දෙකක් එනවලු. කොහොමද ආ ඉරුණා. ඉරුණා. යාළුවනේ ස්ට්‍රිප්ස් දෙකක් තියෙනවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මොන එකටද මෙතනින් කැමති? මේකට නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන යන්න, මේකට නම් ලයික් එකක් හරි කමෙන්ට් එකක් හරි දාන්න යන්න. ඔන්න නම් යාළුවනේ මෙන්න තියෙන අවස් දෙක. මේක ග්‍රීන් ලයින් කියලා ගහලා තියෙනවා. හැබැයි මේක ගහලා නෑ. හරි එහෙනම් ස්ට්‍රිප්ස් දෙකත් අපි තියමු. පටි දෙක, පටි පටි පට්ට පටි. එතකොට ආයෙ ඉතින් තියෙන වොච් එක පෙන්නන්න තමයි. මෙන්න එන තියෙන වොච් එක ගයිස්. කොහොමද මෙතන අරින්න තියෙන්නේ? මෙන්න එහෙනම් තියෙන වොච් එක. මේක කොහොමද දැන් ඔන් කරන්නේ මෙහෙමද? නෑ ඔන් වුණා. උඹේ කොළ කොළ සිංහා. ඔන්න තියෙනවා යාළුවනේ මේ ෆන්ක්ෂන්ස් ගොඩක් තියෙනවා. මේ කනෙක්ට් කරන්න තියෙන්නේ ඇප්ස්. ඉතින් යාළුවනේ මේක හැම දෙයක්ම තියෙනවා. Games. Please go to the app and install the games. හරි යාළුවනේ එහෙනම් මේ වොච් එක ගැන තවත් වීඩියෝ එකක් මං ඔයගොල්ලන්ට ගේන්නම්. මෙන්න තියෙන ChatGPT. එහෙනම් අපි මේක ෂට් ඩවුන් කරමු. තියෙනවා බැක් කවර් එක. අපි මේක දාගමු. හරි එහෙනම් යාළුවනේ මෙන්න තියෙනවා වොච් එක. ඔන්න යාළුවනේ මොන එකක්ද දාන්නේ? ඔයගොල්ලෝ දාලා දාන්න බලන්න මං අනිත් වීඩියෝ එකේ දාගෙන වැඩිම ඉල්ලීමක් තියෙන්නේ මොකක්ද ඡන්දයක් තියන්නේ මෙතන වැඩිම ඉල්ලීම තියෙන ස්ට්‍රිප්ස් දෙක මං දාගෙන එන්නම් අනිත් වීඩියෝ එකේදී. එහෙනම් මම තාගේ කියන්න තියෙන්නේ අපි ගිහිල්ලා එන්න. බයි. බයි කිව්වට බයි වුණේ මෙන්න තියෙන ස්ට්‍රිප් දෙක අනිවාර්යෙන් බලන්න. එහෙනම් බේ නම් ගියා..